You are warmly welcome to Saman Yapa YouTube channel. This is your favorite program, දවසකට වතාවක් කතාවට රටාවක්. අද දවසේ පාඩමෙන් මම ඔයාලට කියලා දෙන්නේ මෙන්න මේ වගේ දේවල්. මෙහි ඉඳන් එහෙට ගොඩක් දුරයි. මෙහි ඉඳන් එහාට ගොඩක් දුරයිද? මෙහි ඉඳන් හඳට ගොඩාක් දුරයි. එහෙ ඉඳන් මෙහෙට ගොඩාක් දුරයි. මෙන්න මේ වගේ අදහස් ප්‍රකාශ කරන්නේ කොහොමද කියලායි අද දවසේදී සාකච්ඡා කරන්නේ. සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී ඉන්න ඔයාට මේ සියල්ල අඩු නැතුව ඉගෙන ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම ඔයා මගේ channel එක තාමත් බලන්නේ subscribe කරලා නෙවෙයි නම් subscribe කරන්න අමතක කරන්න එපා. මෙහි ඉඳන් ගොඩාක් දුරයි. ගොඩාක් දුරයි කියන්නේ අපි භාවිතා කරන ප්‍රධානම phrase එක තමයි it's a long way. It's a long way. මෙන්න මේක තමයි අද දවසේදී ඔයා හොඳින් පාඩම් කරගන්න ඕන phrase එක. It's a long way. ගොඩාක් දුරයි. From here. මෙහි ඉඳන්. It's a long way from here. මෙහි ඉඳන් ගොඩාක් දුරයි. It's a long way from here. මෙහි ඉඳන් ගොඩාක් දුර නෑ. යම් ස්ථානයකට අපි කියනවා මෙහි ඉඳන් ගොඩාක් දුර නෑ. It's not a long way from here. It's not a long way from here. මම හිතන්නේ මෙහි ඉඳන් ගොඩාක් දුරයි. I think it's a long way from here. I think it's a long way from here. මම හිතන්නේ මෙහි ඉඳන් ගොඩාක් දුර නෑ. I think it's not a long way from here. I think it's not a long way from here. මෙහි ඉඳන් හඳට ගොඩාක් දුරයි. It's a long way from here to the moon. It's a long way from here to the moon. මෙහි ඉඳන් හඳට ගොඩාක් දුරයි. It's a long way from here to the moon. එතකොට අපි කොහොමද කියන්නේ? පෘථුවියේ ඉඳන් අඟහරු ලෝකෙට ගොඩාක් දුරයි. පෘථුවියේ ඉඳන් අඟහරුට ගොඩාක් දුරයි. It's a long way from the earth. It's one of the solar system, therefore we have to use the definite article the before the word earth. And that should be pronounced as the earth. It's a long way from the earth to the Mars. මෙහි ඉඳන් ටවුමට ගොඩාක් දුරයි. It's a long way from here to the town. It's a long way from here to the town. මෙහි ඉඳන් අපේ ගෙදරට ගොඩාක් දුරයි. It's a long way from here to our house. It's a long way from here to our house. It's a long way from here to our house. මෙහි ඉඳන් අපේ ගෙදරට ගොඩාක් දුර නෑ. It's not a long way from here to our house. It's not a long way from here to our house. මෙහි ඉඳන් අපේ දිහාට ගොඩාක් දුර නෑ. It's not a long way from here to our place. It's not a long way from here to our place. මෙහි ඉඳන් අපේ දිහාට ගොඩාක් දුර නෑ. අපි පයින් යමු. අපි ඇවිදගෙන යමු. It's not a long way from here to our place. Let's walk. It's not a long way from here to our place. Let's walk. මෙහි ඉඳන් ගොඩක් දුරයිද? අන්න එතකොට අපි ඒක අහන්නේ is it a long way from here? මෙහි ඉඳන් ගොඩක් දුරයිද? Is it a long way from here? මෙහි ඉඳන් ගොඩක් දුර නැද්ද? Isn't it a long way from here? Isn't it a long way from here? ඉංග්‍රීසි කතා කරන්න නම් ඔබ අනිවාර්යයෙන්ම පුහුණු විය යුතුයි. දැනුම තිබුණාට පමණක් ඔබට ඉංග්‍රීසි කතා කරන්න බෑ. ඒ නිසා මේක සරල වුණත් හරියටම කියන තාලේ ඔයා ඉගෙන ගන්න ඕනේ. Isn't it a long way? බලන්න එක කියන තාලේ. Isn't it a long way from here? මෙහි ඉඳන් ගොඩක් දුර නැද්ද? Isn't it a long way from here? කිහිප වතාවක් මේ විදියට පුරුදු පුහුණු වෙන්න. එතකොට ඔයාටත් මේක ඉතාම පහසු දෙයක් වෙනවා. Isn't it a long way from here? මෙහි ඉඳන් ගොඩක් දුර නැද්ද? මෙහි ඉඳන් ටවුමට ගොඩක් දුරයිද? Is it a long way from here to the town? Is it a long way from here to the town? මෙහි ඉඳන් එහාට ගොඩක් දුරයිද? මෙහි ඉඳන් එහාට ගොඩක් දුරයිද? අපි කියන්නේ එහෙමනේ. මෙහි ඉඳන් එහෙට ගොඩක් දුරයිද? Is it a long way from here to there? Is it a long way from here to there? Is it a long way from here to there? අපි මෙතනදී to there භාවිතා කළේ
සාමාන්‍යයෙන් මම ඔයාලට කියලා තියෙනවා here there වැනි පද භාවිතා කරන විට නිපාත පදයක් භාවිතා කරන්න එපායි කියලා. ඕන අද දවසේදී ඊට හේතුවත් ඒ වගේම ඇයි to වැනි පදයක් භාවිතා කළ හැක්කේ කියන හේතුවත් ඔයාලට කියලා දෙන්නයි මේ සූදානම් වෙන්නේ. there කියන පදය භාවිතා කරන්නේ ක්‍රියා විශේෂණ පදයක් සේනම් adverb එකක් කියලා කියනවා. We call it in English an adverb. When it is used as an adverb, we never use to or anything like that. Any preposition before it. ක්‍රියා විශේෂණයක් සේ භාවිතා කරනවා නම් there අපි එතන නිපාත පදයක් භාවිතා කරන්නේ නැහැ. But when it is used as a noun, we can use a preposition like this. නමුත් ඒක නාම පදයක් සේ භාවිතා කරන්නේ නම් නිපාත පදයක් භාවිතා කළ හැකි. අන්න ඒ නීතිය යටතේ තමයි වාට මෙතන to භාවිතා කිරීමේ හැකියාව තියෙන්නේ. Since the word there has been used as a noun in this sentence, therefore we can use to here. මෙතන noun එකක් සේ නාම පදයක් සේ දේ භාවිතා කරන නිසා තමයි to කියන නිපාතයේ යෙදීමේ අවසරය අපට තියෙන්නේ. දැන් ඔයා දන්නවා ඇයි ඊට හේතුව කියලා. ඒ විතරක් නෙමෙයි මේ there කියන පදය pronoun එකකුත් වෙනවා. සර්වනාම පදයකුත් වෙනවා. There are 5 members in my family. මෙන්න මේ වගේ වාක්‍යයක් බලන්න. There are 5 members in my family. එතනදී there යෙදෙන්නේ pronoun එකක් ලෙස. ඉතින් මේ වාගේ පාඩම් සම්බන්ධව වෙනම දවසක සාකච්ඡා කරමු. දැනට ඒ විදිහට මතක තියාගන්න. ඒ වගේම මම පාඩම ආරම්භයේදීම කිව්වා මෙහෙම. Hi there. අන්න ඒ වගේ ඉදුමක් යෙදුවා. එහෙමනම් ඒ යෙදෙන්නේ there කියන පදය interjection එකක් ලෙස, විස්මයාර්ථ පදයක් ලෙස. නැවතත් මං කෙටියෙන් කියන්නම්. there කියන පදය ඉංග්‍රීසි භාෂාවේදී ක්‍රියා විශේෂණයක් ලෙසත්, නාම පදයක් ලෙසත්, සර්වනාමයක් ලෙසත්, විස්මයාර්ථ පදයක් ලෙසත් භාවිතා කරනවා. In the English language, the word there can be used as an adverb, as a noun, as a pronoun, and also as an interjection. So you do remember all these parts very well, then only you can understand the language properly. මෙහි ඉඳන් ගොඩාක් දුරයි. It's a long way from here. එහි ඉඳන් ගොඩාක් දුරයි. It's a long way from there. It's a long way from there. එබනම් ඔයා දැන් දන්නවා ඇයි අපි there කියන පදයේ ඉදිරියෙන් from මෙතන පාවිච්චි කළේ කියලා. The word there has been used here as a noun. Therefore we can use the preposition from. It's a long way from there. එහි ඉඳන් ගොඩාක් දුරයි. It's a long way from there. එහි ඉඳන් ගොඩාක් දුරයි. When you want to say මෙහි ඉඳන් ගොඩාක් දුරයි, then there you should say it's a long way from here. It's a long way from here. So dear friends, you know how to use the phrase it's a long way in meaningful sentences now. So thank you very much for being with me. I'm coming back again with my next video. Till then, goodbye. පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තුෙන් සිටින අයට. එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තුෙන් සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදියට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත්, නේවාසික පුහුණු කඳවුරු ලෙසත්. විශේෂයෙන්ම පාසල් යන දුවලා පුතාලට නම් ඔවුන්ගේ නිවාඩු කාලවලදී මේ නේවාසික පුහුණු කඳවුරු සඳහා සහභාගී වෙන්න පුළුවන්. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව, එහෙම නැත්නම් උසස් පෙළ විභාගයෙන් පසුව ප්‍රතිඵල බලාපොරොත්තු වෙන්න ඉන්න සිසුන්ට දින 45 නේවාසික කඳවුර සඳහා අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, රැකියාවක් බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මෙකී නොකී ඕනෑම කෙනෙකුට ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් චතුර ලෙස ඉංග්‍රීසි කතා කිරීමට අවශ්‍ය නම් ඔවුන්ට නේවාසික කඳවුරු සඳහා සහභාගී වෙන්නට පුළුවන්. ඔබ මේ සම්බන්ධව උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 011 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.